හලෝ ෆ්‍රෙන්ඩ්ස්, මම ඉන්නේ සීකෝ දමාම වල. අද පෙන්වන්න යන්නේ සීකෝ එකේ තියෙනවා කැසියෝ ස්ටෝර් එකක්. බ්‍රෑන්ඩඩ් කැසියෝ වොච් එකක් ගන්නවා නම් මෙතනට එන්න පුළුවන්. දමාම වල ඉන්න අය සීකෝ බිල්ඩින් එක ගාව ඉඳන් ඉස්සරහට යන්න ඕනේ. මේකයි සීකෝ බිල්ඩින් එක. මේක මෙතන ඉඳන් කිලෝමීටර් 200ක් මීටර් 200ක් විතර යන්න ඕනේ. අර සිග්නල් එක ගාව තියෙන්නේ. ඒකේ ගිහිල්ලා මම පෙන්නන්නම් මොන වගේ වොච් තියෙන්නේ කියලා. සීකෝ බිල්ඩින් එකෙත් බැලුවා. ඒකේ සීකෝ මොඩල් ටිකක් තිබ්බා. ඒක හරියට සෙටින් නෑ මට. මම කැසියෝ එකක් ගන්න කියලා හිටියේ. ඒකෙන් දා කැසියෝ ස්ටෝර් එකටම ගියා. ඔයගොල්ලොත් එන්න බලමු කැසියෝ ස්ටෝර් එකේ තියෙන මොඩල් මොනවාද කියලා. මේකයි කැසියෝ ස්ටෝර් එක. හරියට අර සීකෝ බිල්ඩින් එකේ ඉඳන් මීටර් 200ක් විතර තියෙනවා. ඇතුළට ගිහලා බලමු මොනවා වගේ මොඩල්ස්ද තියෙන්නේ කියලා. මේක වෙලා ජී-සොක් එකේ ගණන් වැඩි මේවා ටිකක් රියල් 2000කට වැඩිය තියෙන්නේ. මේක ඇවිල්ලා වින්ටේජ් කැසියෝ. මෙතන තියෙනවා රියල් 60 70 ඉඳන් රියල් 200 250 වෙනකන් තියෙනවා මෙතන. මේක 90s model තියෙන ගොඩක්. වොච් එකක් ගන්න ගියාම පොඩ්ඩක් ඔළුව අවුල් වෙනවා. ඒ තරම් මොඩල්ස් තියෙනවා. මොකද ගන්න කියලා. මං ගොඩක්ම ගන්න ආවේ ඩේලි යූස් එකට වොච් එකක් ගන්න ඕනේ කියලා. මේකේ ගොඩක් මොඩල් තියෙනවා. ඒ වගේම ස්පෝර්ට්ස් ලයින් එකේ තියෙනවා ස්පෝර්ට් ඩිසයින් ෆන්ක්ෂන් වලට දාන විදිහට තියෙනවා. G-Shock නම් රියල් 500ට වැඩිය තමයි තියෙන්නේ. කැසියෝ මං බැලුවේ කැසියෝ එකක් ගන්න. ඒ වගේම බිත්ති වල රෝසු කැල්කියුලේටර් හැම දෙයක්ම තියෙනවා. මේ අපිට ඔන්ලයින් ගන්න එකට වඩා මේම කෙලින් ඇවිල්ලා ගන්න එක ගොඩක් සැටිස්ෆයි. ඔන්ලයින් වල ගොඩක් කොපි තියෙනවා. මේක රියල් 200යි 150 ඒ වගේ රේන්ජ් එකේ තමයි තියෙන්නේ මෙතන. මම මෙතනින් වොච් එකක් ගත්තා වයිට් කලර් වොච් එකක්. ඒක ගන්න වෙලාවේ වීඩියෝ කරන්න බැරි වුණා. ගොඩක් මම ෂෝරූම් එකේ වීඩියෝ කරා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මම වොච් එක අරගෙන ආවා කාමරේට. වොච් එක ඇවිල්ලා ඇනලොග් ඩිජිටල් දෙකම තියෙන වොච් එකක්. මේකේ බැටරි 10 years battery එකක් තියෙනවා. ඒ වගේම සෝලාර් පවර්, බැටරි සෝලාර් පවර් දෙකම වැඩ කරනවා. ඔටෝ රීචාර්ජ් වෙනවා කියලා කිව්වේ බැටරි එක. ඩිස්ප්ලේ එකේ පෙන්නනවා බැටරි ස්ටේටස් එක පෙන්නනවා, බැටරි ලෙවල් එක. මේ වොච් එක රියල් 300යි. ඉන්ටර්නැෂනල් වොරන්ටි එකක් දුන්නා. වැඩි විස්තර ඇහුවේ නෑ, කිව්වා ලංකාවේ වුණත් ක්ලේම් කරන්න පුළුවන් මොකක් හරි ගැටලුවක් වුණොත් කියලා. මට ඩිස්කවුන්ට් දාලා දුන්නේ. රියල් 60ක් විතර අඩු වුණා. මේකේ වොච් එකේ රේඩියම් තියෙනවා. ඒ වගේම වර්ල්ඩ් ටයිම් ඇලාම් 5 ඇලාම් තියෙනවා. හොඳයි වොච් එක. කැපිලා පේනවා අතට දැම්මම සුදු පාටෙන් ඉඳලා. මේ වොච් එක අර උඩ කවර් එක අර ස්ක්‍රූ හතරක් තියෙන එක ගලවලා වෙන කවර් කලර් අපිට මාරු කරන්න පුළුවන්. මේක වොරන්ටි එක. වොරන්ටි එකේ සිස්ටම් එකෙත් එන්ටර් කරලා දුන්නා. මේක තමයි වොරන්ටි එක. ඒක ඇතුලේ තියෙනවා මේ ඔපරේට් කරන සිස්ටම් කොහොමද කියලා. ඒක ඉතින් ලේසියෙන් හදාගන්න පුළුවන් ඩේට් වෙලාව එහෙම. තවත් ගොඩක් මොඩල් තියෙනවා. කැමති කට්ටිය ගිහිල්ලා බලන්න පුළුවන්. මම ඔක්කොම වීඩියෝ කරලා තියෙනවා. අන්තිම වෙනකම් බලන්න. ඒ ඩීටේල්ස් ඔයාලට බලන්න පුළුවන්.. සුපිරි වොච් එක. රේඩියම් එකත් හොඳටම තියෙනවා කරු වෙලේට. ඔන්ලයින් වොච් එකක් ගන්නවට වඩා මෙහෙම ගිහිලා ගන්න එක ගොඩක් හොඳයි. මොකද ඔන්ලයින් වල ගොඩක් කොපි තියෙනවා. ඒ කොපි ඒ වගේම තියෙනවා ඔරිජිනල් වගේම. ඉතින් ගත්තට වැඩක් නෑ. ඒක තමයි කේස් එකයි ඩුප්ලිකේට් එක. Amazon එකේ නම් පොඩ්ඩක් ෂුවර් කරන්න පුළුවන්. මම නූන් බැලුවා මේ වොච් එක. ඔයගොල්ලොත් ඔන්ලයින් චෙක් කරලා යන්න පුළුවන්. නූන් එකේ ගොඩක් ඩිස්කවුන්ට් දාලා තියෙනවා. සමහර ඔන්ලයින් වල ඩිස්කවුන්ට් දාන්නේ ගොඩක් දුරට කොපි තමයි. කැසියෝ එකේ කවදාවත් 150ක් 70ක් ඒ වගේ ඩිස්කවුන්ට් එකක් දෙන්නේ. මේකේ සෝලාර් පවර් තියෙන වොච් එකක්. හොඳයි මේක. කපල් වොච් තියෙනවා, ලේඩිස් වොච් තියෙනවා. ඉතින් මේක තමයි මං ගත්ත වොච් එක. ඉතින් කට්ටිය වොච් එකක් ගන්නවා නම් දමාම් වල ඉන්නවා නම් ඒ මං පෙන්නපු තැනට ගිහිල්ලා බලන්න පුළුවන්. ගොඩක් මොඩල්ස් තියෙනවා. මං ඇත්තටම ගන්න ගියේ F31 කියලා වොච් එකක්. ඒක තිබුණේ නෑ. ඒගොල්ලන් කියනවා වැඩිය ක්වොන්ටිටි එන්නේ නෑලු. මොඩල් එකක් ඉවර වුණාම බල්ක් ක්වොන්ටිටි යවන්නේ නෑලු. කෑලි 20ක් එහෙම නැත්නම් 15ක් ඒ වගේ තමයි එන්නේලු. ඒක හින්දා මම මේක ගත්තා. ඒකයි කැසියෝ වොච් ගොඩක් ඩිමාන්ඩ්. ඔයගොල්ලන්ට ඔන්ලයින් ගන්නවා නම් ටැබි දාලා ගන්න පුළුවන්. ටැබි එකේ වාරික හතරක් තියෙනවා පොලි නැතුව. ඉතින් ටැබි එකේ ගන්නවා නම් එහෙම ගන්න පුළුවන්. මාස හතරකට ගෙවන්න පුළුවන්. ඉතින් ජය වේවා වීඩියෝ එක බැලුවට. මෙතන ගොඩක් මොඩල්ස් තියෙනවා. වීඩියෝ එකේ මම මේ පෙන්නලා තියෙන වොච් ඔයගොල්ලන් සෙලෙක්ට් කරලා ගිහලා කෙලින් ගිහලා ගන්න පුළුවන්. ඔයාලා මේ දමාම් වල විතර නෙමෙයි, සෞදි කොයි ඉන්නවද එතනත් ඔයාට ලොකේෂන් ගන්න පුළුවන්. Google එකේ ගිහිල්ලා කැසියෝ ෂෝරූම් කියලා ගැහුවා නියර් මී කියලා ලින්ක් එකක් එනවා. ඒක සර්ච් කරාම ඒ ලොකේෂන් එක ඔයාට පෙන්නනවා. අතනට ගිහිලා බලලා ගන්න පුළුවන්. ගොඩක් සිටි වල තියෙනවා මේ කැසියෝ ස්ටෝර්ස්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න. මගේ ගොඩක් වීඩියෝස් තියෙනවා මම දාන්න මට උනන්දුවක් එන්නේ නෑ. මොකද වීව්ස් යනවා ගොඩක් අඩුයි. අන්තිම වෙනකම් බලපු කට්ටිය කමෙන්ට් කරන්න, යාළුවන්ටත් ෂෙයා කරන්න. චැනල් එකට අලුතෙන් ඇවිල්ලා ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙතන ලේඩිස් මොඩල්ස් තියෙනවා. ඒ වගේම මොකක් හරි වෙඩින් එකට, ෆන්ක්ෂන් එකට, පාටි වලට දාන්න වොචස් තියෙනවා. ගණන් ටිකක් වැඩි, මොකද බ්‍රෑන්ඩ් එක හින්දා. මේ විදියටම වොචස් තියෙනවා අඩුවට අපිට ගන්න පුළුවන් බජාර් එකේ. රියල් 50 60කටත් තියෙනවා. රියල් 30 40ටත් තියෙනවා. ඉතින් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් හොඳ කැසියෝ බ්‍රෑන්ඩ් එකේ ස්ටෝර් එකට ගිහිල්ලා ගත්තම.